Hi, good morning. මේක තමයි අපි ඉන්න ඇපාර්ට්මන්ට් එක මොක්ටන් 46. ඊයේ අයිස් වැස්සක් වැස්සා. මේ තියෙන තනිකර අයිස් වෙලා. ඒ කියන්නේ වතුර වැටුණාට පස්සේ මං හිතන්නේ අයිස් වෙන්නේ. මේ ඔක්කොම අයිස් වෙලා තියෙන්නේ. නේ? ඔය ඔක්කොම අයිස්. පෙන්නන්නම් කල්ලා. එක අයිස්. මොකද මේ අයිස් වෙලා තියෙන්නේ ඔක්කොම මේ වීදුරු ඔක්කොම අයිස් වෙලා තියෙන්නේ. අයිස් වෙලා. කොහොමද? කොහොමද වැඩේ? ඕක තමයි කැනඩාවේ තියෙන්නේ. මේ අයිස් වෙලා තියෙන ඔක්කොම අයිස් වෙලා තියෙන්නේ. වාහනේ. අයිස් වෙලා තියෙන්නේ. අනිත් වාහනවත් අයිස් වෙලා තියෙන්නේ. මෙන්න පොළොව ඔක්කොම අයිස් වෙලා තියෙන්නේ. දැන් ගස්වලත් එහෙම තමයි. මේ ගස්වලත් අයිස් වෙනවා. ඔක්කොම අයිස් වෙලා තියෙන්නේ. එතකොට තනිකර ස්ක්‍රීන් එක සම්පූර්ණයෙන් අයිස් වෙලා තියෙන්නේ. අයිස් කටු වටේ තියෙනවා. අයිස් කටු ඔක්කොම අයින් කරපු ස්නෝ අයින් කරපුවා තියෙන්නේ. මේ වටේම තියෙන ඇපාර්ට්මන්ට්. ඔව් මේක තමයි ඉතින් කැනඩාවේ තත්ත්වය..